අඩෝ මේ මට එකෙක් ඉන්නවා උට ගහන්න ඕනේ. මොකක්? අඩෝ මගේ ඔළුව නිදහස් වෙන්නේ. උට ගහපු දවසට තමයි බං. රිලැක්ස් මචං. මේ මට මුලින්ම විස්තර කියපන්කෝ. අශේන් මගේ කෙල්ලට වැරදියට මැසේජ් දාලා බං. ඉතින් ඒකට? අඩෝ මං ඒකට සිරා ලව් කරේ බං. අනිවාර්යෙන් උට දෙකක් නෙලන්න ඕනේ මට. නැත්තම් මගේ ඔළුව නිදහස් වෙන්නේ නෑ බං. ආ හරි. උඹ දැන් මගේ කෙල්ලට මැසේජ් එකක් දාපන්. ආ. මොකද්ද බං උඹ කියන්නේ ඔය? මේ තමයි ඒකේ නම්බරේ. මේකට I love you කියලා මැසේජ් එකක් දාපන්කෝ. දැම්ම බං. ඒකේ නම් ඔන්ලයින්. රිප්ලයි ආවද? අඩෝ ඒකේ මාව බ්ලොක් කරන්න බං. ඒ තමයි ඉතින් මගේ කෙල්ල ඉතින් මට අවංකයි. උඹ කෙල්ලත් ඔහොම අවංකව හිටියා නම් මේ ප්‍රශ්න මොකුත් නෑ. හොඳට මතක තියාගනි. කෙල්ලෙක් කොල්ලෙක්ට ඔන් එකක් දුන්නොත් විතරයි උන් try කරන්නේ. නැත්තම් උන් ගණන්වත් ගන්න නෑ. ඒ නිසා දැන් උඹ හිත හදාගන්න.